නැවෙන් බහාලු අලුත්ම වාහන සමග ඔබේ වාහන සිහිනය සැබෑ වෙන ලකුණු. ශ්‍රී ලංකා වාහන අලෙවිකරුවන්ගේ සංගමේ සභාපති ඉන්දික සම්පත් මහතා පවසයි. සාමාන්‍ය ජනතාවට ඉතින් සුබ ආරංචියක්. මොකද අලුත් වාහනයක් ගන්න බැහැ. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. වාහන අත්තර කොටස් වල මිල කුඩු යටිකුරු කරමින් සමාජ මාධ්‍ය ජාලාවන් කළඹවමින් රිදම් එක්ස් නමැති ආයතනයක් පිළිබඳව ආందోලනාත්මක හෙළිදරව්වක්. ශ්‍රී ලංකාවේ කිසිම ආයතනයකට සම කළ නොහැකි මිල ගණන් යටතේ සහ කඩිනම් සේවාවක් සමගින් රිදම් එක්ස් ඔටෝ නමැති ආයතනය පිළිබඳව මෝටර් රථ පාරිභෝගිකයන්ගේ සංගමය තොරතුරු සොයමින් පවතී. ශ්‍රී ලංකා රේගු අධිකාරියේ තොරතුරු අනුව දැනට ලංකාවට ගොඩ බා ඇති සහ ලංකාවට පැමිණීමට නියමිත සියලුම සුඛෝපභෝගී මෝටර් රථ සඳහා සුඛෝපභෝගී අමතර කොටස් සියල්ල ඔවුන් සතුව පවතින බව රිදම් එක්ස් ඔටෝ ආයතනය පවසයි. සමාජ මාධ්‍ය ජාලා කළඹවමින් සිය පාරිභෝගිකයන්ගේ කාලය සහ මුදල් ඉතිරි කර ගනිමින් ගුණාත්මක සේවාවක් ඇදහිය නොහැකි මිල ගණන් යටතේ සැපයීම යන කරුණු සම්බන්ධයෙන් රිදම් එක්ස් ඔටෝ නමැති ආයතනය ශ්‍රී ලංකාවේ කුමන ප්‍රදේශයන් ඉලක්ක කරගනිමින් බිහි වේද යන්න තවමත් රහසකි. කෙසේ නමුත් සුළු පරිමාණයෙන් මූලාරම්භය සනිටුහන් කොට වසරක් යාමට ප්‍රථමයෙන් ශ්‍රී ලංකාවේ හොඳම වාහන අමතර කොටස් සපයන ආයතන 10 අතරට පැමිණීමට වෙර දරන බව රිදම් එක්ස් ඔටෝ ආයතනය සඳහන් කරයි. චීනයේ වාහන අමතර කොටස් නිෂ්පාදන ආයතන කර්මාන්තශාලා සමග ඍජු සම්බන්ධතාවයක් සමගින් නවීනතම තාක්ෂණයේ අත්දැකීම් රැගත් මෝටර් රථ නවීකරණයේ පෙරළිකාර ආයතනය මෙය වන බව ඇතැමුන් පවසයි. සවිස්තරාත්මක පුවත් සමගින් 7:55 ගේ ප්‍රධාන පුවත් විකාශයෙන් නැවතත් හමු වෙමු.